Yo, Lil Chisa. පමා වී ඕන. ෆැක්ට්ස් හොඳම දේවල් ලැබුණේම පමා වී. ෆ්ලෝ එක වෙනස්, ඇදලා ස්ට්‍රෙච් කරලා දෙනවා ආතල්. අය මෙල්ල වෙන්නේ භීෂණේ. උඹට ආව පාරේ යන්න වෙන්නේ භීෂණේ. හැබැයි වීඩියෝ එකෙන් අරගෙන දීලා තියෙනවා එක්ස්ට්‍රා සීන් එක. ඒක ආතල්. ලල්. වට්ටුව සී මගේ ලොකේෂන් කෑ ගල්ල. දන්නවා ඕනේ දෙයක් ගන්නට ඇඟට දාගන්න. අපායේ ඉඳන් ආවේ අපි. හිටින්ට වදින්න ගිහිල්ලා හරි. ඒ වගේ සීන් එකක් තියෙනවා. අර බර දාලා ටොක්කක් ඒක නම් මට මතකයි. ඒ ඔළුව අත ගාලා ඒක මරු. ඒ බාර් එක ඔළුවේ හිටිලා තියෙන. ඒක අර බුලට් බාරයක්. හරිද? බුලට් බාස් කියන්නේ ඔයාට අර පදන් වෙන්න වදින බාස්. වද්ද ගන්නේ ඔහු තොබලේ. හරිද? ඔය ඇවිල්ලා බුලට් බාර්. එම ගහන්න සැරසෙන්නේ අපිටද කොල්ල වාලා දෙන්නේ බර දාලා ටොක්කක් ඔළුව අත ගාලා. ඇවුලුවා ගින්න තවත් දර දාලා ඕන හුත්තක් ලොවෙන් යන්න මගේ උන් මග දාලා සුදුස්සෝ වෙනයි කටුස්සෝ වෙනයි කරට අත දැම්මේ මගේ ලොකේෂන් කෑ ගල්ල. දන්නවා ඕනේ දෙයක් ගන්නට ඇඟට දාගන්න. අපායේ 42 කියන අංකේ වෙනම පෙන්නනවා. මතක තියාගන්න. නෑ ඉස්සරහට මොනවා හරි 42 සීන් එකක් දායි දන්නේ නෑ මෙයාලා. ඔය ඔන්න ඔය තමයි මං අර කියන්නේ බං පොඩ්ඩක් අර. 42 right.